කැමරාවට හසු වුණු ඇත්තම සුපිරි වීරයන්. චිත්‍රපට සංග්‍රහ වීඩියෝ ක්‍රීඩා වැනි නොඑක් තැන්වල විසිතුරු ඇඳුම් වලින් සැරසුණු සුපිරි වීරයන්ව ඔයාලා ඕනේ තරම් දැකලා ඇති. හැබැයි සැබෑ ලෝකේ සුපිරි වීරෙක් වෙන්න එවැනි විසිතුරු ඇඳුම් අවශ්‍ය වෙන්නේ නැහැ. සමහර අවස්ථාවලදී අප අතරම ඉන්න සාමාන්‍ය පුද්ගලයන් අනෙක් අයගේ යහපත තකා තම ජීවිතය පවා පරදුවට තබනවා. මෙවැනි සිවිල් ඇඳුමින් සිටින සුපිරි වීරයන් සහජ බුද්ධියෙන් හා සුපිරි වේගයෙන් ක්‍රියා කරලා මිනිසුන්ව උපද්‍රව වලින් බේර ගන්න අයරු තමයි මේ වීඩියෝවේ අන්තර්ගත වෙන්නේ. මේ වීඩියෝව නැරඹුවට පස්සේ ඔයාලට හිතෙයි මෙයාලා සුපිරි වීරයන්ටත් වඩා සුපිරි වීරයන් කියලා. යකඩ මිටි සහ අවියායුධ වලින් සන්නද්ධ සොරොන් කණ්ඩායමක් ඔයාලා ඉදිරියේම ස්වර්ණාභරණ සාප්පුවක් කොල්ල කෑමට සැරසුනොත් මොකද කරන්නේ? අපි හුඟක් අය නම් හැකිතරම් ඉක්මනින් මේ ස්ථානෙන් ඉවත් වෙවි. මේ සිදුවීම වාර්තා වන්නේ එංගලන්තයෙන්. ස්වර්ණාභරණ සාප්පුවක් කොල්ල කෑමට සැරසෙන මංකොල්ල කරුවන් පිරිසකට 71 හැවිරිදි කාන්තාවකගේ මැදිහත් වීම මත කොල්ල කෑම පසකලා පලා යාමට සිද්ධ වෙනවා. සුපිරි වීරවරියක් වගේ රතු පැහැති කබායකින් සැරසී සිටින ඇය නොබියව ඔවුන් ඉදිරියට පැමිණ ඇගේ අත්බෑගෙන් ඔවුන්ට පහර පිට පහර දෙන්න පටන් ගන්නවා. ඇය ආතරයිටිස් රෝගයෙන් පීඩා විඳින වයසක කාන්තාවක් වුණත් කොල්ලකරුවන්ගේ තර්ජන හමුවේ ඊට නොබියව මුහුණ දෙනවා. අවසානයේදී ඇගේ මේ වීරක්‍රියාව නිසා ස්වර්ණාභරණ සාප්පුව මංකොල්ල කෑම වළක්වා ගැනීමටත් මංකොල්ලකරුවන්ව අත්අඩංගුවට ගැනීමටත් හැකි වෙනවා. වීඩියෝ ක්‍රීඩා සහ සුපිරි වීරයෝ කියන්නේ එකිනෙකට හොඳින් ගැළපෙන මාතෘකා දෙකක්. ලෝපුරා ඉතාමත් ජනප්‍රිය පරිගණක ක්‍රීඩාවක් වන PUBG ක්‍රීඩාවේ සුපිරි වීරයෙක් විදිහට ඇඳපැලඳගෙන සිටින කෙනෙක් ඇත්තටම සැබෑ ලෝකයේදී සුපිරි වීරයෙක් විදිහට හැසිරුණොත් කොහොමද? ජෙෆ්රි ඩ්වෙලර් එවැනි පුද්ගලෙක්. ඔහු සිය මිතුරාගේ හැලෝවින් සාදයට යමින් සිටින්නේ හෙල්මට් එකක් පැළඳ සාස්පානක් ඇතතිව සිටින PUBG ක්‍රීඩාවේ වීර චරිතයක් ආකාරයට. ඔහු යන අතරතුර කෙනෙක් කෑගසන ශබ්දයක් ඇසෙනවා. පොරෙක් ඒ පුද්ගලයාගේ බයිසිකලයේ සොරකම් කර ජෙෆ්රි සිටින දිශාවට වේගයෙන් පැමිණෙන අයුරු ඔහු දකිනවා. වහාම ක්‍රියාත්මක වන ඔහු අතති සාස්පානෙන් සොරාගේ මූණට දැඩි පහරක් එල්ල කරනවා. සොරා එතනදිම බයිසිකලයෙන් ඇදවැටෙනවා. කොහොමාරි අවසානයේදී මේ පුද්ගලයාගේ වීරක්‍රියාව නිසා ඔහු මාධ්‍ය ආයතනවල පවා ඇගෙයීමට ලක් වෙනවා. අපි හැමෝම දන්න බැට්මෑන් දුෂ්ට මිනිසුන්ව නවත්වන්නේ ඔහුගේ මෝටර රථයෙන් හඹා යෑමෙන්. හැබැයි සැබෑ ලෝකයේ වීරයෙක්ට අපරාධකරුවෙක් නීතියට කොටු කිරීමට බැට්මොබිල් එක තරම් සංකීර්ණ මෝටර රථයක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. සොරකම් කරන ලද BMW මෝටර රථයකින් මහාමාර්ගයේ අනතුරුදායක ලෙස දහවණය කරමින් පොලිසියෙන් පැන යන රේදුරෙකු අල්ලා ගැනීම සඳහා පොලිසිය දරන උත්සාහයක් තමයි මේ වීඩියෝවෙන් ඔබට පෙනෙන්නේ. මාර්ග තදබදය නිසා අවසානයේදී ඔහු මෝටර රථය අතහැර ඒ තුල තිබූ ස්කේට්බෝඩ් එකක් රැගෙන එය ආධාරයෙන් පැන යාමට උත්සාහ කරනවා. හැබැයි ස්කේට්බෝඩ් එක නිසා ඔහු තවත් මන්දගාමි වෙනව හැරෙන්න වේගවත් වෙන බවක් නම් පේන්නේ නැහැ. මේ නිසා සුපුරුදු පරිදි නැවතත් දුවමින් පලා යාමට උත්සාහ කරද්දී එක්වරම පැමිණි රතු පැහැති කැබ් රථයක් ඔහුගේ මඟ හරස් කරනවා. ඒ අනුව ඔහු අත්අඩංගුවට ගැනීමට පොලිස් නිලධාරීන්ට හැකි වෙනවා. කැබ් රථය ඔහුගේ මඟ හරස් නොකරන්නට ඔහු පැන යාමට ඉඩ තිබුණා. තම කැබ් රථය හරස් කරමින් මෙම වීරක්‍රියාව සිදු කරලා තියෙන්නේ රියැලිටි රූපවාහිනී තරුවක්. ඔපරේෂන් රෙපෝ ලෙස හඳුන්වන මේ වැඩසටහනේ ප්‍රධාන චරිතයක් හොබවන මේ වීරයාගේ නම ලූ පිසාරෝ. චිත්‍රපටවල අප දකින සුපිරි වීරයන් සාමාන්‍යයෙන් මොළොක් ගතිපැවතුම් ඇති පුද්ගලයන් විදිහටයි සැලකෙන්නේ. ඔවුන් සාමාන්‍යයෙන් ජීවිතයේදී නිර්භීත පුද්ගලයන් විදිහට හැසිරෙන්නේ නැහැ. අපි ඊළඟට හඳුන්වා දෙන පුද්ගලයාගේ සුපිරි වීර නාමය කුමක්ද කියලා අපි දන්නේ නැති වුණාට ඔහුව අසල්වැසියන් හඳුන්වන්නේ ග්‍රෑන්ඩ්පා බිල් කියලා. මේ සිදුවීම වෙන දවසේ ඔහු තම මිනිපිරියව පුස්තකාලයට රැගෙන ඇවිත් තිබුණා. ඇය එනතුරු පුස්තකාලයේ ඉදිරිපිට රැඳී සිටින අවස්ථාවේදී පොලිස් රථයක් යම් පුද්ගලයෙකු හඹා එන ආකාරය දකිනවා. එම පුද්ගලයා තමගේ පිටපසින් දුවගෙන එන අයුරු දකින බිල් වහාම ක්‍රියාත්මක වී ඔහු වැටෙන අයුරින් කකුලක් පිටපසට දමනවා. ඔහුගේ මේ ක්‍රියාව නිසා එම අපරාධකරුවාව අත්අඩංගුවට ගැනීමට පොලිසියට හැකි වෙනවා. අපි බොහෝ දෙනා බැංකු මංකොල්ල කෑමේ ජවනිකා ඇතුළත් චිත්‍රපට ඕනෑතරම් නරඹලා ඇති. සාමාන්‍යයෙන් එවැනි අවස්ථාවක බොහෝ අය කරන්නේ බිම වැටි හිස පිටුපසින් දෑත් තබාගෙන අඬ අඬ ඉන්න එක. හැබැයි මේ දර්ශනයේ ඔබට දිස්වන බැංකු කළමනාකරු කිසිම විටක තම බැංකුව මංකොල්ල කෑමට නම් ඉඩ දෙන්නේ නැහැ. ඔහු බැංකුවේ ප්‍රධාන දොරටුව අසල සිටින අවස්ථාවේ සැකකටයුතු පුද්ගලයෙක් බැංකුව දෙසට දුවගෙන එනවා දකිනවා. මේ කළමනාකරු තප්පර කිහිපයක් තුල වහාම ක්‍රියාත්මක වී ඔහුට ඇතුල් විය නොහැකි වන ආකාරයෙන් දොරටුව ඇදගෙන සිටිනවා. මංකොල්ලකරු ගිනියාවියෙන් වීදුරුවලට ගසමින් දොරටුව විවෘත කිරීමට උත්සාහ කළත් කළමනාකරු ඊට ඉඩ දෙන්නේ නැහැ. අවසානයේදී මංකොල්ලකරුට බැංකුව කොල්ල කෑම පසකලා පලා යාමට සිදුවෙනවා. කොහොම හරි මේ කළමනාකරුගේ වීරක්‍රියාව නිසා බැංකුව සහ කාර්ය මණ්ඩලය බේරෙනවා.
සමහර අවස්ථාවල ඔබට අපරාධකරුවන් නැවැත්වීමට සුපිරි බලයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබට අවශ්‍ය වෙන්නේ යම් කිසි අවස්ථාවක් හොඳින් නිරීක්ෂණය කිරීම පමණයි. දිනක් ජේම්ස් රෝලි නම් පුද්ගලෙක් බැංකුවක කවුන්ටරයක අසල සිටින අවස්ථාවක බැංකුව මංකොල්ල කෑමට පුද්ගලෙක් පැමිණෙනවා. මෙය කෙනෙක්ව බීතියට පත්කරවන සිදුවීමක් වුණත් ඔහු එම අවස්ථාවේ සනසුන්ව සිටිනවා. මේ අතරතුර ඔහු කොල්ලකරුව හොඳින් නිරීක්ෂණය කිරීමෙන් අවබෝධ කරගන්නවා කොල්ලකරු සතුව ඇත්තේ ව්‍යාජතුවක් බව. ඔහු ඒ දුටු විගස බැංකුවේ ඇති ගිනි නිවන උපකරණයක් රැගෙන කොල්ලකරු පසුපස හඹා යනවා. අවසානයේ ඔහු මංකොල්ලකරුව අල්ලාගෙන පොලිසියට බහර දෙනවා. සොරකම් කිරීම අනුසතු දේ ගැනීම වැරදි දේවල් වුණත් සමහර අය හිතාමතාම එවැනි ක්‍රියාවලිය දෙනවා. හැබැයි එවැනි සොරකම් වල යෙදিলা පාඩම් ඉගෙනගත් අයත් ඉන්නවා. පාපෙදියක පැමිණෙන පුද්ගලයෙකු පන්තියක් අසල රැඳී සිටින තරුණියකගෙන් අසනවා පන්තියේ කොහෙද තියෙන්නේ කියලා. එසේ අසන අතර එක්වරම ඇගේ අතේ ඇති දුරකථනය උදුරාගෙන බයිසිකලෙන් පලා යාමට උත්සාහ කරනවා. හැබැයි මේ සොරාගේ අවාසනාවට ඇය තමයි මේ පන්තියේ සටන් කලාව ගන්වන ගුරුතුමිය. ඇය ඉතාමත් වේගෙන් ක්‍රියාත්මක වී ඔහුගේ ගිල සිර කරමින් ඇගේ දුරකථනය ආපසු ගන්නවා. මෙම සිදුවීම දකින තවත් අය මෙතනට පැමිණෙනවා. ඒ වන විටත් ඇය සොරාව බීතියට පත් කර අවසන්. සමහර අය යුක්ති ඉටු කිරීම වෙනුවෙන් ඕනෑම කැපකිරීමක් කරනවා. දිනක් 72 වෙනි වියේ පසුවන මාරි පාක නම් මිත්තණිය දකිනවා එංගලන්තයේ ඇය සිටින ප්‍රදේශයේ සිදු වූ සොරකමක් පිළිබඳ විස්තර. එම ප්‍රදේශයේ දරුවෙකුට අයත් ඩොලර් 1600ක් පමණ වටිනා මවුන්ටන් බයිසිකලයක් යම් අයෙක් සොරාගෙන ඇති බවටයි මෙම පෝස්ටුවේ සඳහන් වෙලා තියෙන්නේ. විශ්මය දනවන කාරණාව නම් එම බයිසිකලයේ සොරකම් කළ පුද්ගලයා ඒ විකිණීම සඳහා මාරි පාකගේ සාප්පුව වෙතටම ගෙනේම. බයිසිකලය හඳුනා ගන්නා ඇය සොරාට ඒ රැගෙන යාමට ඉඩ නොදී වළක්වනු ලබනවා. එම අවස්ථාවේ ඇතිවුණු කලබලය නිසා සොරා බයිසිකලය අතහැර පලා යනවා. ඉන්පසු තවත් පැය භාගයකට පසුව ඔහු නැවතත් මේරිගේ සාප්පුව වෙතට පැමිණ බයිසිකලය රැගෙන යාමට උත්සාහ කරනවා. ඔහු කෙතරම් උත්සාහ කළත් මේරි ඇයට බයිසිකලය රැගෙන යාමට නම් ඉඩ දෙන්නේ නැහැ. අවසානයේදී තවත් පිරිසක් එතනට එක්වීම නිසා බයිසිකලය රැගෙන යාමේ අපේක්ෂාව අතහැර ලැජ්ජාවටපත් වී පලා යාමට ඔහුට සිදුවනවා. ඇයගේ මේ වීරක්‍රියාව නිසා බයිසිකලයේ සැබෑ හිමිකාරීත්වයේ දරන දරුවාට එය නැවතත් ලැබෙනවා. පුද්ගලයෙක් යම් වරදක් කළොත් කෙදිනක හෝ ඊට ප්‍රතිවිපාක ලැබෙන බව ඔයාලා අහලා ඇති. සමහර වෙලාවට එවැනි පුද්ගලයන්ට ඒ මොහොතේදීම තමන් කළ වැරැද්දට ප්‍රතිවිපාක ලැබෙනවා. හොරෙක් සොරකමක යෙදී සිටින අවස්ථාවක ඒ පිළිබඳව නොදන්නා සේවිකාවක් මුදල් තිබෙන ප්‍රධාන කවුන්ටරය වෙතට පැමිණෙනවා. කවුන්ටරයේ පිටුපස ඇති මුදල් ඔහුට ලබා දෙන ලෙස ඇයට තර්ජනය කරන නිසා ඇය ඊට එකඟ වෙනවා. සොරා බෑගයකට මුදල් දමා ගන්නා අතරතුර ඔහු අත ඇති තුවක්කුව වැරදීමකින් කවුන්ටරය මත තබනවා. එම අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්නා ඇය වහාම තුවක්කුව තමන් සතු කරගෙන සොරාට වෙඩි තැබීමට සැරසෙනවා. මේන් බීතියටපත් සොරා වහාම එම ස්ථානයෙන් පලා යනවා. බොහෝ පොලිස් නිලධාරීන් තමන්ගේ සේවයට අවංකවම කැප වූ අය. සමහර අවස්ථාවලදී ඔවුන් මහජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් කටයුතු කරන්නේ තමන්ගේ වෘත්තීයමය කාර්යයන් පවා පසෙකලා. රහස් පරීක්ෂක ජ්‍යෙෂ්ඨ සැරේන් ඩැරන් එඩ්වර්ඩ්ස් කියන්නේත් එවැනි පුද්ගලෙක්. ඔහු මාධ්‍ය සාකච්ඡාවක නිරත වී සිටින අවස්ථාවක එම ස්ථානය පිටුපසින් කලබලයක් ඇසෙනවා. ඔහු දකිනවා යම් පුද්ගලෙක් තවත් පුද්ගලයෙක්ව ලුහු බඳිනවා. මේ අවස්ථාවේදී වහාම ක්‍රියාත්මක වන රහස් පරීක්ෂකවරයා එම පුද්ගලයාට පැන යාමට නොදී ඔහුගේ කකුල් දෙකෙන් බදා ගන්නවා. පසුව මෙම සිදුවීම විශ්ලේෂණය කර බලද්දී දැනගන්න හැකි වෙනවා එසේ පලා යමින් සිටි ඇත්තේ යෞවන වයසේ පසු වන දැරිවියකට බලහත්කාරකම් කිරීමට උත්සාහ කළ පුද්ගලයෙක් කියලා. කොහොම හරි මෙම සිදුවීම මාධ්‍ය සාකච්ඡාවක් අතුරතුරු සිදු වූ නිසා සජීවීව පටිගත වෙලා තියෙනවා. සොරෙක් සොරකමක් සිදු කිරීමට තැත් කිරීමේදී සුදුසුම වෙලාවට සුදුසුම ස්ථානයක ඉන්නත් පුළුවන්, වැරදි වෙලාවක වැරදි ස්ථානයක ඉන්නත් පුළුවන්. යම් පුද්ගලයෙක් වෙස් මුහුණක් පැලඳගෙන පාරිභෝගිකයන් නොමැති වෙලාවක ෆ්‍රයිඩ් චිකන් අවන්හලකට පැමිණෙනවා. ඔහු එක්වරම සාක්කුවක ඇති පිස්තෝලයක් අතටගෙන කවුන්ටරයේ සිටින සේවිකාවට තර්ජනය කරමින් ලාච්චුව ඇති සියලුම මුදල් ඉල්ලා සිටිනවා. හැබැයි ඔහු දැනගෙන සිටියේ නැහැ අවන්හලේ පාරිභෝගිකයන් මෙන් සිටින කාන්තාව සහ පිරිමි පුද්ගලයා පොලිස් නිලධාරීන් කියලා. පොලිස් නිලධාරිනී නිකෝල් මැකියාවුන් සහ ඇගේ සැමියා වන රහස් පරීක්ෂක චේස් මැකියාවුන් ඒ අවස්ථාවේදී වහාම ක්‍රියාත්මක වෙලා සොරාව යටත් කර ගැනීමට උත්සාහ කරනවා. බියටපත් සොරා හැකිතරම් වේගෙන් අවන්හලෙන් එළියට දුවනවා. පොලිස් නිලධාරීන් දෙදෙනාද ඔහු පිටුපස ලුහුබඳින්න පටන් ගන්නවා. ඔවුන්ගේ උත්සාහය සාර්ථක වෙනවා. මෙම අවන්හලට ආසන්න ප්‍රදේශයේදී ඔහුව යටත් කර ගැනීමට මෙම නිලධාරීන් සමත් වෙනවා. කුඩාවදීදී යම් තර්කයක් දිනා ගැනීමට ඇති හොඳම ක්‍රමය තමයි ඊට එකඟ නොවූ පුද්ගලයා නොසලකා හැරීම. ඒ කියන්නේ ඔබට හොඳ අදිෂ්ඨානයක් තිබෙනවා නම් කිසිවෙකුටත් ඔබව පරාද කරන්න බෑ. සයිඩ් අහමඩ් කියන්නේ එවන් අදිෂ්ඨානශීලී පුද්ගලෙක්. බොහෝ අය බීතියට පත්වන අවස්ථාවක ඔහු ඉතාමත් සංසුන් ආකාරයට හැසිරෙනවා. දිනක් ඔහුගේ අවන්හලට ආයුධයක් සහිතව සොරෙක් පැමිණෙනවා.
සොරා ආයුධය දික් කරමින් ඔහුට තර්ජනය කළත් ඔහු ඒ නැසුනා මෙන් පාරිභෝගිකයන්ට දිගටම සේවය කරනවා. සොරා ටික වේලාවක් අහමඩ් දිහා බලාගෙන හිටියත් අහමඩ් මුදල් ලබා දෙන පාටක් නැති නිසා අවසානයේදී සොරාට මංකොල්ල කෑම පසකලා වහාමෙම ස්ථානෙන් පිටවීමට සිද්ධ වෙනවා. ඉන් පසුව තමයි සයිඩ් අහමඩ් පොලිසියට දුරකථන ඇමතුමක් ලබා දීලා තියෙන්නේ. මොනවා වුණත් අහමඩ් හරිම පුදුමාකාර උපක්‍රමයක් තමයි භාවිත කරලා තියෙන්නේ. කුඩා ව්‍යාපාරයක් හිමි කෙනෙක්ගේ ව්‍යාපාරික ස්ථානයට සොරුන් පැමිණීමේ අවධානම වැඩි නම් ඊට යම් ක්‍රියාමාර්ගයක් ගත යුතුයි. මෙම වෙළඳසල කිහිප වතාවකදීම සොරුන්ගේ ග්‍රහණයට නතු වීම නිසා නැවතත් එවැනි දෙයක් සිදු නොවීමට වෙළඳසලේ අයිතිකරු ඉතාමත් සරල උපක්‍රමයක් භාවිත කරලා තියෙනවා. ඒ තමයි වෙළඳසල ඇතුළතින් පමණක් විවෘත කළ හැකි දොරක් වෙළඳසලේ අභ්‍යන්තර කුටියක සෑදීම. මේ පිළිබඳ නොදන්නා සොරා වෙළඳසලෙන් පිටවීමට ඇති හොඳම මාර්ගය ඒලස සලකා එම කුටියට ඇතුල් වෙනවා. කුටියට ඇතුල් වුණු ඔහුට ක්ෂණයකින්ම තේරුම් යනවා මේ කුටියෙන් එළියට යාමට මඟක් නැති බව. කලබලයට පත් වූ ඔහු මෙවලන් කිහිපයක් ආධාරයෙන් දොරේ අගුල බිඳ දැමීමටත් දොරට පයින් ගසා ඒ විවෘත කර ගැනීමටත් උත්සාහ කරනවා. හැබැයි මේ ශක්තිමත් දොර කිසිදු ආකාරයකින් විවෘත කිරීමට ඔහුට හැකිවන්නේ නැහැ. අවසානයේදී පොලිසියෙන් පැමිණ ඔහු අත්අඩංගුවට ගන්නා තෙක් කුටිය තුළ කිසිවක් කරගත නොහැකිව රැඳී සිටීමට මේ සොරාට සිද්ධ වෙනවා. සොරුන් ස්වර්ණාභරණ වෙළඳසල් වලට වැඩිපුර ආකර්ෂණය වීමට හේතුව තමයි ඒවායේ ඉදිරිපස වීදුරු අල්මාරි තුළ තබා ඇති ස්වර්ණාභරණ. හැබැයි එම හේතුව නිසාම මෙවැනි ස්වර්ණාභරණ වෙළඳසල් වල ආරක්ෂක පියවර ගණනාවක්ම ක්‍රියාත්මක වෙනවා. මේ දර්ශනවල සිටින පුද්ගලයා රන්මාලයක් සොරකම් කිරීමට ස්වර්ණාභරණ සාප්පුවකට ඇතුල් වෙනවා. ඔහුගේ සැලැස්ම වෙන්නේ රන්මාලයේ ගත් සැනින් සාප්පුවෙන් එළියට දිවීම. හැබැයි ඔහු දන්නේ නැහැ සාප්පුවේ තිබෙන්නේ ආරක්ෂක දොරක් කියලා. මාලයගත් සැනින් ඔහු දොර වෙත දිව ගියත් ඒ විවෘත කිරීමට ඔහුට හැකි වෙන්නේ නැහැ. අවසානයේදී පොලිසිය පැමිණ ඔහු රැගෙන යනතුරු සාප්පුව තුල රැඳී සිටීමට ඔහුට සිද්ධ වෙනවා. සමහර සොරුන් මංකොල්ල කෑමට යෑමේදී ඉතාමත් මෝඩ ආකාරයෙන් තමයි හැසිරෙන්නේ. මෙම ආරක්ෂක කැමරා දර්ශනවල සිටින පුද්ගලයා වෙළඳසැල කොල්ල කෑමට සිතා තුවක්කුවක් කලිසම් සාක්කුවේ සංගවාගෙන වෙළඳසැල තුලට ඇතුළු වෙනවා. වෙළඳසැලේ කවුන්ටරේ අසලදී කලිසම් සාක්කුවේ තුවක්කුව එළියට ගන්න අවස්ථාවේදී ඒ කවුන්ටරෙන් එහා පැත්තට වැටෙනවා. වෙළඳසැලේ සේවිකාව ෂණේකින් තුවක්කුව අතර ගන්නවත් සමගම බියට පත්වන මංකොල්ලකරු හාස්‍යෝත්පාදක චිත්‍රපටයක ජවනිකාවක් ආකාරයෙන් වහාම වෙළඳසැලෙන් එළියට දිව යනවා. එසේ දිව යන අතරතුර ඔහුගේ කලිසම ගැලවෙන අයුරුත් ආරක්ෂක කැමරාවල සටහන් වෙලා තියෙනවා. ඒ වගේම අවසානයේ පුංචිම පුංචි ඉල්ලීමක් කරන්නම්. ඒ තමයි අපේ channel එක subscribe කරන්න කියන එක. ඒ වගේම විශ්ම ලෝකය ගැන තවත් දන්නේ නැති ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් ඒ අයටත් විශ්ම ලෝකය ගැන කියන්න. තවත් බොහෝ වැදගත් තොරතුරු ගැන වීඩියෝ විශාල ප්‍රමාණයක් ඉදිරියේදී විශ්ම ලෝකයේ තුලින් අපි ඔබ වෙත ගෙන එනවා. එනම් ඔබට සුබ දවසක් පතමින් අපි අදට ඔබෙන් සමු ගන්නවා. තවත් ප්‍රයෝජනවත් වීඩියෝවකින් ඉක්මනින්ම අපි ඔබ හමු වෙන්නම්. ඔබට ජය.